අද අපි බලමු මෙන්න මේ අම්මට හම්බෙන්න ඉන්නේ දුවෙක්ද පුතෙක්ද කියලා. අම්මේ, ඔයා කාටද කැමති? පුතේ මං හිතන්නේ ඔයා පුතෙක් කියලා. තාත්තේ, ඔයා කාටද කැමති? පුතේ මං හිතන්නේ ඔයා දුවෙක් කියලා. ආ මේ ඉන්නේ අම්මා. අම්මේ මොකද හිතන්නේ දුවට කවුරු හම්බෙයි කියලාද හිතන් ඉන්නේ? මට ඕනේ කොළු පැටියෙක්. ඉන්නේ දුවගේ තාත්තා. තාත්තේ, ඔයා හිතන් ඉන්නේ එයාට කවුරු හම්බෙයි අනිවාර්යෙන්ම කොළු පැටියෙක්. අක්කේ, එයාට කවුරු හිතන්නේ හම්බෙයි කියලාද? මං හිතන්නේ පුතෙක් කියලා. ආ මේ ඉන්නේ අක්කගේ මහත්තයා. අයියේ, ඔයා හිතන් ඉන්නේ කවුරු හම්බෙයි කියලාද? අනිවාර්යෙන් කොළු පැටියෙක්. මේ චූටි පුංචි, චූටි පුංචි. ඔයා හිතන්නේ කවුරු හම්බෙයි කියලාද? මං හිතන්නේ දුවෙක්. ආ මේ ඉන්නේ චූටි පුංචිගේ අනාගත මහත්තයා. මහත්තයා මොකද හිතන්නේ කවුරු හම්බෙයි කියලාද? අපි දෙන්නම දුවෙක්ට තමයි. මේ නැන්දා, නැන්දා ඔයාගේ පුතා කවුරු ගේනවටද ඔයා කැමති? මං කැමති මිනිබිරියක් ගේනවට. හා මේ ඉන්නේ එයාගේ නංගි. නංගි ඔයා කැමති කවුරු ගේනවටද? අදත් ගැලව. මේ ඉන්නේ වාසනා ලොකු අම්මා. ඔයා හිතන්නේ කවුරු හම්බෙයි කියලාද? මං නම් කැමති ඉතින් පොක්කෙන්ම කොල්ලෙක්ට තමයි. මේ ඉන්නේ ලොකු තාත්තා. ඔයා කියන්නේ කවුරු හම්බෙයි කියලාද? හිතන්නේ දුවෙක් වෙන්න ඇති..